ඔයාලට ඔෆර් එකක් ගෙනත් තියෙනවා. මෙතන යන බ්ලවුස් 700න් යන්නේ. ඔයාලා හතරක් ගත්තොත් එකක් ෆ්‍රී හම්බ වෙනවා. මේක ස්මෝල් සයිස් එකක්. මෙතන small, medium, large, XL, 2XL, 3XL ලොකු ප්ලස් සයිසස් යන ඔක්කොටම තියෙනවා. මේක තියෙනවා මේක මීඩියම් සයිස් කෙනෙක්ට පුළුවන්. මෙන්න මේ විදිහට තියෙන සිල්ක් වගේ මටීරියල් එකක් ඒකට තියෙන්නේ. ආයේ මේක තියෙනවා මේක ෂර්ට් බ්ලවුස් එකක් වගේ කොටන් එකක්. මේක මීඩියම් සයිස් කෙනෙක්ට තමයි පුළුවන්. මෙන්න මේ විදිහට තියෙන්නේ. ඔයාලට 3000ක් වගේ ගානකට බ්ලවුස් පහක් ඩෙලිවරි ෆී එකත් එක්ක ගන්න පුළුවන් වෙනවා. මේක තියෙනවා මේක ස්මෝල් මීඩියම් කෙනෙක්ට අඳින්න පුළුවන් සිල්ක් බ්ලවුස් එකක්. මේ වගේ තමයි පිටිපස්සට තියෙන්නේ ලස්සන ඩිසයින් එකක්. මෙන්න මේ වගේ. මේක තියෙනවා මෙතන ලොකු සයිසස් අයටත් ගොඩක් තියෙනවා. ඔයාලා මගෙන් ගොඩක් ලොකු ප්ලස් සයිසස් අය ඉල්ලුවා. එයාලටත් ඔන්න මේ පාර ඇඳුම් තියෙනවා. මෙන්න මේක 3XL 4XL වගේ කෙනෙක්ට අඳින්න පුළුවන්. ඔයාලට බස්ට් සයිස් එක හරියටම ඕනේ නම් මට ඕන එකේ ස්ක්‍රීන්ෂොට් එකක් එවන්න මං ඔයාලට මැනලා කියන්නම්. මෙන්න මේක ආයේ මේක තියෙනවා. මේක ලස්සනයි මැද බ්ලැක් කලර් එකක් තියෙන්නේ. අත් දෙකට විතරක් අර ලස්සනට මෙන්න මේ වගේ තියෙන්නේ. මේකත් 3XL 4XL කෙනෙක්ට තමයි අඳින්න පුළුවන්. ආයේ මේක තියෙනවා මේකත් කට්ලොන් වලින් ඩිසයින් එකක් යනවා ඉස්සරහා. මේක 2XL කෙනෙක්ට තමයි අඳින්න පුළුවන්. මෙන්න මේක ටී-ෂර්ට් වගේ එකක්. ඇඟට මාරම සනීපයි. මේක 2XL කෙනෙක්ට තමයි අඳින්න පුළුවන්. මේක නම් අර මාරම ඇඟට සනීප මටීරියල් එකකින් තියෙන්නේ. ආයේ මේක තියෙනවා. මේක ඉස්සරහ මේ වගේ පිටිපස්ස මේ වගේ මේක 2XL කෙනෙක්ට තමයි අඳින්න පුළුවන්. මේකේ ටැග් එකත් එක්ක තමයි තියෙන්නේ. මෙන්න මේ වගේ තියෙන්නේ ලාජ් XL කෙනෙක්ට අඳින්න පුළුවන්. උඩින් ස්මෝක් කරලා අත්වලත් ලස්සනට අර බෝරිච්ච අත වගේ තියෙන්නේ. ටැග් එකත් එක්ක තියෙන්නේ. ඊට පස්සේ මේක තියෙනවා මේක ටී-ෂර්ට් වගේ මටීරියල් එකක් සනීපයි ඒක මේ ඇඟට ලාජ් සයිස් කෙනෙක්ට තමයි හරියන්නේ. ලස්සන රෙඩ් කලර් එකක්. ආයේ මේක තියෙනවා. මේක සුදු පාට අත් දිග බ්ලවුස් එකක්. මේකත් 3XL 4XL කෙනෙක්ට වගේ හරියනවා. ඊට පස්සේ මෙන්න මේ කළු බ්ලවුස් එක තියෙනවා. මේකත් හරිම ලස්සනයි. මේකත් 2XL කෙනෙක්ට තමයි හරියන්නේ. මෙන්න මේ වගේ තියෙන්නේ. මෙන්න මේ විදිහට තියෙන්නේ. මෙන්න මෙහෙම ලස්සනට අර ටයිට් වෙන්නේ නැහැ. ලස්සනට අර ඇන්දහම මාර ලස්සනයි මේ වගේ ෆිටොන්ස්. මෙන්න මේ වගේ බ්ලැක් කලර් ලයින් එකක් යනවා. ඊට පස්සේ මේක තියෙනවා මේක ස්මෝල් සයිස් කෙනෙක්ට තමයි හරියන්නේ ෂර්ට් බ්ලවුස් එකක්. මෙන්න මේ වගේ තියෙන්නේ. මෙන්න මෙහෙම ලස්සනට ඉස්සරහින් තියෙනවා. මේක හරියන්නේ 2XL කෙනෙක්ට. මෙන්න මෙහෙම තියෙන්නේ. මේ වගේ පිටිපස්ස ඇෂ් කලර් එකක්. ආය මේක තියෙනවා මේක ස්මෝල් මීඩියම් කෙනෙක්ට තමයි හරියන්නේ. කළු පාට ෂර්ට් බ්ලවුස් එකක්. කළු පාට ෂර්ට් එකක්. මෙන්න මේ විදිහට තියෙන ඕනේ කෙනෙක් ඕනේ ස්ක්‍රීන්ෂොට් එක එවන්න..